දවසක් ප්‍රාර්ථනා කරනවා මගේ තරුට යාළුවෝ හැමෝටම. ඔන්න කාලෙකින් අලුත් වීඩියෝ එකක් මොනවද අරගෙන ආවා. අද අපි කතා කරන්න යන්නේ Microsoft Access පාඩම් මාලාවේ 6 වෙනි වීඩියෝ එක. අපි අද මෙතෙක් කතා කරපු පාඩම් වල රිවිෂන් එකක් තමයි කරන්න යන්නේ. අපි මුලින්ම database එකක් කියන්නේ මොකක්ද? Access වලින් database එකක් create කරන්න පුළුවන් ආකාරය මොනවද? table create කරලා relationship දාන්න හැටි. ඒ වගේම අන්තිමට අපි පොඩි update query එකක් create කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් වැඩි කතා ඕනේ නෑ අපි අද වීඩියෝ එකට යමු. What is database? Database is basically a piece of information or a set of information with the help of which we can generate reports, create forms or create query. ඉතින් database එකක් කියන්නේ තොරතුරු සමූහයක්. තොරතුරු සමූහයක එකතුවක්. ඒවා අපිට report, forms, query හදන්න උදව් කරනවා. ඉතින් අපි ඊළඟට බලමු මේ database එකක් Microsoft Access software එක මගින් හදන්න පුළුවන් විදි තුන. පළවෙනි එක තමයි database එකක් අපිට ඒ Access software එකේම තියෙන template එකක් මගින් හදන්න පුළුවන්. දෙවෙනි එක තමයි අපිට ඒ template එකක් use කරන්නේ නැතුව මුලින්දම අපිට step by step හදාගෙන යන්න පුළුවන්. තුන්වෙනි එක තමයි අපිට හිතන්නකෝ වෙන source එකකින් කියන්නේ Excel එකකින් ඒ වගේ මොකක් හරි වෙන file එකකින් තියෙන එකක් අරගෙන import කරගෙන අපිට හදාගන්න පුළුවන්. හරි මේ විදිහ තුනෙන් තමයි අපිට database හදන්න පුළුවන්. ඉතින් අපි සුපුරුදු පරිදි template මොකක් පාවිච්චි කරන්නේ නැතුව තමයි අදත් කරගෙන යන්නේ. අපි කලින් වීඩියෝස් වල කරා ඒවා අපි අද මතක් කිරීමක් වශයෙන් තමයි කරන්නේ. ඉතින් අපි ඊළඟට බලමු කොහොමද කරන්න කියලා. හරි. මුලින්ම අපි database එක save කරගන්න ඕනේ. ඉතින් ඒකට උතර new කියන එකට ගිහිලා blank database වලට යන්න ඕලා. එහෙම ගිහිල්ලා අද අපි create කරන්නේ company එකට අදාළ database එකක් ඉඳලා company කියලා තමයි save කරන්න ඕනේ. ඉතින් ඒක blank database එකතේ මෙන්න මේ icon එකෙන් ඔයාලට click කරලා ඔයාලට යන්න ඕන තැන select කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ folder එක ඇතුලේ තියෙන access කියන මේක යටතේ save කරගන්නයි හදන්නේ. ඉතින් මම අද මේක company කියලා save කරගන්නවා. save කරගෙන okay දීලා create කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ default මේ page එකට තමයි එන්නේ. ඊළඟට ඔයාලා යන්න මෙන්න මෙතන මේ view කියන එක යටතේ design view කියන එකට ගිහිල්ලා තමයි table එකේ fields නුයි ඒකට අදාළ data type ටික දාගන්න. ඉතින් ඔයාලට මතක ඇති මම කරා. ඉතින් මේකට ගිහිල්ලා අපි දාගන්න ඕනේ ඒකට change වෙනකොටම ඔයාලෙන් අහනවා මේ table එක මොකක්ද කියලා. මෙහෙම box එකක් එනවා. ඉතින් අද අපි create කරන්න හදන්නේ company එකට අදාළ data මේ tables දෙකක්. එතකොට මුල්ම table එක customer අනිත් table එක developer. ඉතින් අපි මේ table එකේ නම customer කියලා rename කරගන්නවා. rename කරගෙන okay කියන එක දෙන්න. දීලා ඉවර වෙලා අපි එකින් එක fields add කරගමු. පළවෙනියෙන්ම අපි දාගමු customer ID කියන එක. මේ customer ID කියන එක ගැන කතා කරොත් මේ customer ID කියන්නේ ඔයාලට මතක ඇති primary key එක. පළවෙනියෙන්ම මෙන්න මෙතන මේ icon එකක් ඇట్లా තියෙන primary key එක මේක. හරිද? ඊට පස්සේ අපි ඊළඟට add කරගන්නවා first name එක. ඒක අපි short test දෙන්නේ. short test කියන එක ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන field size එක 255යි. first name එක අපිට පොඩි හින්දා ඒකට short test දෙන්න ඕනි. ඊට පස්සේ last name එකට short test දීලා address කියන එක දාමු. address කියන එක අපිට සාමාන්‍යයෙන් long text විදියට දෙන්න පුළුවන්. ඒ කියන්නේ address field එකට අපිට long text දෙන්න පුළුවන්. ඒක අපිට හිතා ගන්න බෑනේ මේක කොච්චර address එක කොච්චර ලොකුද එහෙම කියලා. ඒකින්ද අපි ඒකට long text දෙනවා. හරි ඊළඟට අපි add කරගන්නවා gender කියන එක. gender කියන එකේ අපිට බලන්න ඕනේ ඔයාලට මතක ඇති gender කියන එක එහෙම දානකොට මෙතන අපි තෝරගන්න ඕනේ lookup wizard එකෙන් තෝරන්න ඕනේ අපි දාන value දෙක. ඉතින් ඒකේ අපි බලන්න ඕනි මොකද්ද value දෙක දාන්නේ gender කියන එකේ female male කියන එක. එතකොට I will type in the values that I want කියන එක select කරලා
පළවෙනියෙන්ම ෆීමේල් දාන්න, ඊළඟට මේල් දාන්න. ෆීමේල් ඊළඟට මේල්. මේල් දාලා ඉවරලා නෙක්ස්ට් දෙන්න. එහෙම දාලා ඉවර වෙලා ඔයාලා මෙතන හොඳට මතක ඇතුව limit to list කියන එක දෙන්න. එතකොට මේ ලයිලු දෙකකින් විතරයි කස්ටමර් කෙනෙකුට කෙනෙකුගේ details add කරනකොට මේ value දෙකකින් විතරයි add කරගන්න පුළුවන්. එහෙම දීලා finish දෙන්න. දුන්නට පස්සේ හරි. ඊළඟට අපි බලමු DOB නැත්නම් date of birth කියන එක. date of birth කියන එක අපි දෙන්නේ ඒකට specify field එකක් තියෙනවා. ඒක තමයි date time කියන එක. date time කියන එක දෙන්න. ඊළඟට අපිට කරන්න ඕනි මේ table එකේ fields ටික add කරගෙන ඉවරයි. ඊළඟට මේ table එකට date add කරගන්න ඕනි. ඉතින් date add කරගන්න නම් අනිත් field එකට යන්න ඕනි. ඉතින් ඊට කලින් අපි මේ table එක save කරගන්න ඕනේ. ඉතින් මේකට යනකොටම ඔයාලගෙන් අහනවා save the table කියලා. ඉතින් do you want to save the table now කියලා. ඉතින් ඒක yes කරලා මෙහෙම යන්න. හරි. ඊළඟට ගියාට පස්සේ ඔයාලට මෙහෙම add කරගෙන යන්න පුළුවන් මේ වලට මේ data. මම sample data ටිකක් මෙහෙම add කරගන්නවා. මේකේ value එකක් දාන්න හදනකොටම මේක ඔයාලට පේනවා ඇති 1 කියලා වැටුණා. හරි ඔටෝ නම්බර් එක වැඩ වෙන විදිහට අපි දැම්මේ ඒක හින්දා. මෙතන ඔයාලට පේනවා ඇති අපි දාපු එකේ තෝරන්න තියෙනවා මෙහෙම drop down menu එකක් විදිහට අපි අර කලින් දාපු value දෙක. ඉතින් ඒකෙන් දාලා DOB එකත් අපිට මෙන්න මෙතන date and time දාපු හින්දා මෙතනින් තෝරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාලා මෙහෙම select කරගන්න. date of birth එක මම දැනට sample එකක් දානවා. හරි. ඒ විදිහට මම මෙහෙම value ඔක්කොම ටික fill කරගන්නවා. ඉතින් මම වීඩියෝ එක පොස් කරලා ආයෙ ෆිල් කරලා ඉවරලා දානවා නැත්නම් එලා යන හින්දා. හරි අපි දැන් මේ ටේබල් එකට data ඇතුළත් කරගෙන ඉවරයි. ඊළඟ ටේබල් එක අපි හදන්න ඕනේ. ඉතින් ඒකට design view කියන එකට යන්න. ඊට පස්සේ create ගිහිල්ලා table දෙන්න. හරි. දැන් මේ table එකට අපි නමක් දෙන්න ඕනි. මේක ආයෙ change වෙන්න හදනකොට අපිට table එකට නම දාගන්න පුළුවන්. table එකට අපි නම දාගමු මෙහෙම developer කියලා. හරි. ඊළඟට okay දෙන්න. okay දුන්නට පස්සේ වැඩිපුර NIC කියලා field එකක් දානවා. මොකද මම ඒක update කරුවේ ඒකෙදි පෙන්නන්න ඕන හින්දා ඒක දාගන්න මම NIC කියලා හැවොත් මේකේ developer ID තමයි primary key එක. developer ID කියන එක දාගන්න කෙටියෙන් මෙහෙම ඔයාලට දාගන්න පුළුවන් ඕන විදිහකට. ඒක auto number තියන්න. ඊළඟට NIC කියන short test දෙන්න. ඊළඟට අනිත් field ටික එන්නම තමයි. වීඩියෝ එක pause කරලා මම අනිත් ටික ඔක්කොම කරන්න හදන්නේ දැන් අපිට developer සහ customer අතර relationship එක හදා ගන්න ඕනේ. ඉතින් මේකෙදි customer කියන table එකට අපිට developer ID කියන එක foreign key එකක් විදිහට දා ගන්න ඕනේ. ඒකින්ද මෙන්න මෙතෙන්ට field එකක් අපි add කරගමු. insert rows ගිහිල්ලා මෙතෙන්ට දාගන්න developer ID කියන එක දාලා එකට number කියන එක දෙන්න. හරිද? එතකොට developer කෙනෙකුට අපි ගත්තම developer කෙනෙකුට customers ලා කීප දෙනෙක් ඉන්න පුළුවන්. එක customer කෙනෙකුට ඉන්න පුළුවන් එක developer කෙනෙක් විතර. එතකොට customer කියන table එකේ developer ID කියන එක තියෙනවා. අපි දැන් ඊළඟ tables දෙකම create කරලා ඉවරයි. දැන් අපිට කරන්න තියෙන්නේ relationships හදන හැටි. ඒකට database tools වලට ගිහිල්ලා
ඔයාලා ඒකෙන් සිලෙක්ට් කරගන්න ඕනි relationships කියන එක. ඒ relationships කියන එක යටතේ තියෙන ඔයාලට මෙතන මේ tables දෙක එනවා. add selected tables කියන එක select කරලා මෙතෙන්ට ගන්න පුළුවන්. මෙන්න මෙතන මේ developer id කියන field එක click කරලා මෙන්න මේ developer table එකේ developer id කියන එකට දාන්න. එතකොට මේ දෙකම සමානයි කියන එක තමයි එන්නේ. එතකොට අනිවාර්යෙන් relationship එක හදද්දී මෙන්න මේ තුන click කරන්න ඕනේ. නැත්නම් එක අගයන් වෙනස් වුණොත් එහෙම අනිත් අගය ඒක අප්ඩේට් එක වෙන්නේ නැති නැත්නම් ඩිලීට් එක වෙන්නේ නැති වෙන වගේ ගැටලු සාගත තත්ත්වයන් එන හින්දා මේ තුන ක්‍රියේට් කරන්න ඕනි. ඉතින් ඒ තුන ක්ලික් කරලා අපි ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේක මොන ටයිප් එකේ රිලේෂන්ෂිප් එකක්ද කියලා තේරලා තියෙනවා. 1 to many රිලේෂන්ෂිප් එකක්. හරිද? මම කලින් කිව්වා වගේ ඒ විදිහට තමයි වෙන්නේ. ඉතින් ක්‍රියේට් කියන එක දෙන්න. ක්‍රියේට් කියන එක දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ අගයන් ඒ කියන්නේ සිම්බල් එක දැක් ගන්න පුළුවන්. ඒක තමයි developer side එකේ 1 එක තියෙනවා. ඊට පස්සේ customer side එකේ මේ එක තියෙනවා. එතකොට එක developer කෙනෙක් ගත්තම අපිට customers ලා ගොඩක් ගන්න පුළුවන්. එක customer කෙනෙක් ගත්තම එයාට developer එක්කෙනෙක් ගන්න පුළුවන්. ඒක තමයි මේ relationship එකේ කියන්නේ. ඊළඟට දැන් මම මේ වීඩියෝ එක පෝස්ට් කරලා developer කියන එක යටතේ value ටික දාගෙන customer table එකෙත් මේ මෙතන customer table එකටත් එන්න ඕනේ developer id ටිකත් මම assign කරලාගෙන ආයෙ වීඩියෝ එක පටන් ගන්නවා. customer table එකේ developers ලා add කරලා තියෙනවා. ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. customers ලා දෙන්නෙකුට එකම developer දාන්න. ඒ කියන්නේ අපි 1 to many relationship එකනේ දැම්මේ. ඉතින් එතකොට එක customer කෙනෙකුට එක developer වුණාට developers ලා developer එක්කෙනෙකුට අපිට customers ලා දෙන්නෙක් ගන්න පුළුවන්. දෙන්නෙක් හෝ ඊට වඩා. එතකොට ඒ කියන්නේ බහුතරයක් ගන්න පුළුවන්. ඒක හින්දා අපිට ඕන තරමක් developers ලා add කරගන්න පුළුවන් developer ලා customers ලා කිහිප දෙනෙක්. හරිද? ඒ විදිහට තමයි මම මේ දෙක බැගින් add කරගෙන තියෙනවා. 3 developer id 3 කියන කෙනාට customers ලා දෙන්නෙක් ඉන්නවා. ඊට පස්සේ developer id 1 කියන කෙනාට customers ලා දෙන්නෙක් ඉන්න විදිහට add කරගෙන තියෙනවා. හරි. අපි දැන් data ටික ඇතුළත් කරගෙන තියෙන්නේ. මම මේ NIC කියන field එකකුත් ඇතුළත් කරගත්තා. ඒකට data ටික දාගත්තා. ඊට පස්සේ developer table එකට data ටික දාගෙන තියෙනවා මෙහෙම. ඉතින් දැන් අපි update query එක කරන්නයි හදන්නේ. update query එක කරන්න ඒ කියන්නේ update query එක අපි දැන් කරන්නේ NIC එකේ මෙන්න මේ අග V අකුර නෑනේ. ඔයාලට පේනවා ඇති. ඒ V අකුර දාගන්නේ කොහොමද? ඒක update කරගන්නේ කොහොමද කියලා තමයි අපි බලන්නේ. ඒකට ඔයාලා මෙන්න මේ table එක මෙහෙම close කරලා create කියන tab එක යටතේ තියෙන query design කියන එකට යන්න. ඒකට ගිහිල්ලා ඉවර වෙලා ඔයාලා මේ developer කියන table එක විතරයිනේ අපිට update කරන්න ඕනේ. ඒකින්ද ඒකට add selected tables දීලා NIC කියන එක double click කරන්න. double click කරාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් යටින් field එක NIC එකට අදාළව වැටුණා. ඉතින් මේක අප්ඩේට් කරන්න ඕන හින්දා අපි මෙන්න මේක අප්ඩේට් කියන එක ඩබල් ක්ලික් කරන්න. කරලා ඉවර වෙලා අප්ඩේට් දෙන්න. ඊට පස්සේ අප්ඩේට් එක යටතේ මෙන්න මේ අප්ඩේට් 2 කියන එක වදිනවා. ඉතින් ඊට පස්සේ NIC මේක ටයිප් කරන්න ඕන ඔයාලගේ ෆීල්ඩ් එකේ නමේ විදියට. ඒ කියන්නේ මෙතන තියෙන නම ඒ විදියට තමයි අප්ඩේට් කරන්න ඕනේ. NIC and sign එක දීලා උඩුකමා යටතේ V capital V නේ දාන්න ඕනේ. එතන capital V කියන එක දෙන්න. එහෙම දීලා ඉවර වෙලා ඔයාලා මෙතන run කියන එක දෙන්න. run කියන එක එකපාරක් දුන්නට පස්සේ මේක ඔයාලා මතක ඇතුව එකපාරක් run කරන්න. දෙපාර තුන් පාර run කරාම ඒක ආයෙ run වෙලා තව වැඩියෙන් V අකුරු වෙනවා. ඉතින් මේක yes කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා ගිහෙල්ලා බලන්න මෙන්න මේකෙන් ඔයාලට මෙයා වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් NIC එක ඔයාලගේ අප්ඩේට් වෙලා තියෙනවා. ඉතින් developer table එකට ගියා බැලුවත් ඔයාලට ලස්සනට ඒක අප්ඩේට් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඊපස්සේ අපි මෙන්න මේ query එකට name එකක් දාගන්න ඕනේ. ඉතින් ඒක මෙන්න මේ close කරන්න යනකොට ඔයාලට save changes කරන්න ඕනද කියලා අහනවා. ඊට පස්සේ ඒත් එක්කම query එකට නමක් දාන්න වෙනවා. ඉතින් අපි මේක query developer NIC කියලා දාමු.
NIC කියලා දාලා මෙතන ඕකේ දෙන්න. ඊට පස්සේ query එක ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන්. queries යටතේ queries developer NIC කියන එක යටතේ query එක සේව් වෙලා තියෙනවා. අද කතා කරේ database එකක් කියන්නේ මොකක්ද? ඊට පස්සේ database එකක් Microsoft Access software එකකින් හදන්න පුළුවන් විදි තුනක් තියෙනවා. ඊට අමතරව relationship එකක් කොහොමද දාන්නේ? කියන්නේ අපි කලින් කරපුවා මේ මතක් කිරීමක් කරේ. අමතරව තව අන්තිමටම අපි අප්ඩේට් query එකක් හැදුවා. ඉතින් මම හිතනවා කලින් කරපු ඔයාලට මතක් වෙන්නේ නැති කියලා. අද වීඩියෝ එකෙන් ඔයාලට මොන හරි අලුත් මතක් කිරීමක් ඒ කියන්නේ අලුත් දෙයක් කියන්නේ කලින් වීඩියෝ බලපු නැති නම් අලුතෙන්ම දකින්න නැති. ඉතින් එහෙම අප්ඩේට් එකක් වුණා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තුෙන් අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.